අපේ power supply board එක අපි පාස් කරගෙන ඉවරයි. මේක තමයි අපේ power supply board එක. අපේ PCB එකේ මෙන්න මේ විදිහට තමයි values ටික ඔයගලන්ට print කරලා ඉන්නේ. 4700 volt capacitor 6යි 10 ampere diode 4යි 5 ampere fuse 3යි විදිහට තමයි අපි print කරලා ඉන්නේ. නමුත් ඕගොල්ලන්ගේ power supply එකේ අවශ්‍යතාවය අනුව මේ capacitor එකේ value එක voltage එක diode වල ampere range එක fuse වල ampere range එක ඔයාගේ power supply එකේ අවශ්‍යතාවය අනුව තෝරගන්න පුළුවන්. මේකේ ගහලා තියෙන values ම අවශ්‍ය නැහැ. එතකොට මෙතන 4700 උනට 6800 UF 10000 UF voltage එක ඔයාට අවශ්‍ය ප්‍රමාණයට select කරගන්න. එතකොට 10 ampere diode 4ක් මෙතන තියෙන්නේ. නමුත් ඔයාට අවශ්‍ය මේ ampere ගාන අනුව කැමති diode එකක් මෙතන පාවිච්චි කරන්න පුළුවන්. fuse එකත් ඔයාගේ power supply එකේ අවශ්‍යතාවය අනුව මෙතන fuse එක ampere ගාන ඔයා select කරගන්න. එතකොට අපි මේකේ power supply එකේ AC input එක transformer එකෙන් AC input එක කරන්නේ මෙතනට AC 0 volt AC විදියට. ඊළඟට DC out එක මෙතනින් තමයි තියෙන්නේ. plus voltage එක 0 voltage එක minus voltage එක මෙතනින් තමයි. එතකොට මෙතන input මෙතන output. මෙතනට AC input මෙතනින් DC output. හරි එහෙනම් අපි transformer එකකින් power දීලා බලමු මේක වැඩ කරන්නේ කොහොමද කියලා. එතකොට තව දෙයක් ඔයා මේක කැපැසිටර් ටික පාස් කරද්දී කල්පනාකාරීව මේ ධන ඍණ මාරු නොවන විදිහට කැපැසිටර් ටික හරියට පාස් ගන්න. හරි. අපි power supply එක එහෙනම් වැඩ කරන විදිහ බලමු transformer එකකින් power supply කරලා. හරි. මම transformer එකේ input එක මෙතනට දීලා මෙතනින් output එකට wire තුනක් පාස් කරගත්තා. අපි check කරලා බලමු කොහොමද input voltage එක output voltage එක කියලා. අපි මම multimeter එකෙන් ඉස්සෙල්ලාම AC range එකට දානවා multimeter එක. ඊට පස්සේ අපි බලමු AC supply එක කීයක්ද දීලා තියෙන්නේ කියලා. මම ground එක output එකෙන්ම ගන්නවා. ground එක කොයි පැත්තත් එක නිසා ground එකත් එක්ක මම මෙතනට තියලා බලන්නම්. මේ පැත්තට තියෙනවා volt 33.9ක්. මේ පැත්තට තියෙනවා volt 34.2ක්. මම දුන්නේ volt 36 transformer එකකින්. ඒතර volt ගාන මෙතන පෙන්නන්නේ 33.9යි 34.1යි AC. ඊළඟට අපි බලමු DC out එක කීයක් වෙනවද කියලා. DC range එකට multimeter එක දාගන්නවා. ඊට පස්සේ ground එකට අපි කළු පාට pin එක තියාගෙන බලමු දෙපැත්තට voltage එක කොහොමද එන්නේ කියලා. මේ පැත්තට plus voltage එකක් එනවා volt 45ක. මේ පැත්තට minus voltage එකක් එනවා volt 45ක. ඒ කියන්නේ අපේ power supply එක වැඩ කරනවා.